සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවනේ. ලියාෂා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔයාලට අද මම අලුත් පැකේජ් එකක් අරන් ආවා. ඉතින් මං වගේම මල් කරන සහ ගෙදර අලංකාරයට වගේම මල් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක්ට නම් මේ පැකේජ් එක හරිම අගෙයි. ඉතින් ගොඩක් ස්තුතියි මාව නරඹන ඔයාට. වැඩි කතා නැතුව අපි බලමු මේකේ මොනවාද තියෙන වර්ග ටික කියලා නේද? ඉතින් මේ ඉන්නේ වයිට් චැම්පියන්. වයිට් චැම්පියන් කියන්නේ හරිම ලස්සනයි සුදු පාට මලක්. ඉතින් එයාගේ නිරෝගී ශාකයක් තියෙනවා මේකට. ඊළඟට ඉන්නවා ලිලි පුට්. ලිලි පුට් කියන්නේත් පඳුරු ගහන විශේෂයක්. මේ වයිට් චැම්පියන් කියන්නේත් එහෙම්මමයි. ඉතින් එයාගෙත් ලස්සන නිරෝගී පැලයක් තියෙනවා ඉතින්. ඊළඟට ඉන්නවා පින්ක් චැම්පියන්. පින්ක් චැම්පියන් පඳුරක්. ඉතින් මේකේ පැල තුනක් තියෙනවා ඉතින්. නිරෝගී පැලයක් ඉතින් කට් කරගන්න වුණත් පුළුවන්. ඊළඟට ඉන්නවා මනි ප්ලෑන්ට්. ලස්සන මලක් එක්ක මලක් ඇවිල්ලා තියෙන. ඉතින් තව පීදිලා නැහැ ඒක. නිරෝගී ශාකයක්. ඊළඟට ඉන්නවා ෆෙලිසිටා. ෆෙලිසිටා මල් කැකුලක් එක්ක නිරෝගී ප්ලාන්ට් එකක් තියෙනවා. ඊළඟට ඉන්නවා ඇබ්සලියුට් ග්‍රීන්. හැමදාම දෙනවා මම ඉතින් ඔයාට. පැල ගොඩක් බෝ කරගන්න පුළුවන් වර්ගයක් තමයි ඇබ්සලියුට් ග්‍රීන්. ඊළඟට ඉන්නවා හොට් ලිප්. නිරෝගී ශාකයක් ඉතින් එකපාරක්වත් කට් කරලා නෑ මම මේවා. ඉතින් කට් කරගන්න වුණත් පුළුවන් ගන්න කෙනෙක්ට. ආයේ ඉන්නවා ලස්සන බ්ලැක් සීඩ් එක්කෙනෙක් ඉතින්. එයාගේ නම් මල් අද හෙටම බලන්න පුළුවන්. ඒ වගේම ඉන්නවා ආයේ නැවතත් ලස්සන ලොං ටේල් වෙන ලස්සන රෝස පාට සීඩ් එක්කෙනෙක් ඉන්නවා. ඉතින් හැමදාම මං ෆ්‍රී දෙනවා පැලයක්. ඉතින් හැම පැකේජ් එකකටම. ඉතින් මේ පැකේජ් එකට මෙන්න මෙයාවත් ෆ්‍රී දෙනවා. ඉතින් ලස්සන සුදු පාට සීඩ් එක්කෙනෙක් තමයි එයා ඉතින්. ඉතින් මෙයාවත් ෆ්‍රී ලැබෙනවා. පේනවනේ මූල පද්ධතිය හොඳට හැදිලා තියෙනවා. ඉතින් ඒ වෙනකොට මේ කප් එක පිටින් වුණත් ඔයාට මට එවන්න පුළුවන්. ඉතින් මෙතන පැල වර්ග තියෙනවා 10ක්. යාළුවනේ පැල වර්ග 10ක් තියෙනවා. මේකෙන් මුදල වෙන්නේ රුපියල් 4000ක් විතරයි. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් 07 079 67 802 මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ මේ පැකේජ් එක වෙන් කරගන්න පුළුවන්. ඉතින් ලස්සනම ලස්සන ඉතින් පැකේජ් එකකින් අදත් මම යන්නම්. ඉතින් ඔයාලව බලන් ආවා. ගොඩක් ස්තුතියි මාව බලන් හිටි ඔයාට. ඉතින් මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔබලා තියාගන්න. මේ විදිහේ වටිනා පැල පැකේජ් දැන් මම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ගිහින් එන්නම් සතුටින් පරිස්සමෙන් ඉන්න බුදු සරණයි.